ඇස් දෙක අපේ අන්ධ වෙනවා, කන් දෙක නොඇසී යනවා, වකුගඩු දෙක නරක් වෙනවා, මధు මේ ගොදුරක් වී දැනෙනවා. ඒකේ වචනයක් අඩුයි ඒක. එක්ක වැඩි වෙලා මේක ලියලා තියෙන්නේ. මම ඉල්ලුවා මේක මේ හරියට ලියලා දෙන්න කියලා, නෑ මේක. හරි, මොකද්ද ඔයාගේ නම? මෛත්‍රීපාල සිරිසේන. වයස කීයද? දැන් 69යි. ඔයා කොහේ ඉඳලාද? පොළොන්නරුවේ ඉඳන්. කියන්නකෝ විස්තර ටිකක්. මම මේ ගමේ භාෂාවෙන් කියනවා නම් හොඳට කුණු වෙන්න බොන කෙනෙක්. Wow, really? Wow. එන්න මගේ ටීම් එකට. ගඳ ගහන්න බොන කෙනෙක්. ආ අපටි ආ. ඒකනේ තව විස්තර තිබිලානේ කියලා නෑනේ. හරි, සාමාන්‍යයෙන් 100ට ප්‍රතිශතයක් හැටියට ගත්තාම 100ට අඩු ප්‍රමාණයක් පිහිටන කටහඬක් තමයි ඔයාට පිහිටලා තියෙන්නේ. ඉතින් ඒ අඩු ප්‍රතිශතයෙන් එක්කෙනෙක් තමයි ඔයා. මං ඔයාට සුබ පතනවා සහ ජය වේවා. ඔයාට ලස්සන වොයිස් එකක් තියෙනවා. පොඩි පොඩි දේවල් ටිකක් තියෙනවා. ඔයාගේ වොයිස් එක මං දන්නේ නෑ ඇයි ක්‍රැක් වුනේ කියලා. ෆ්ලූ එක හැදිලාද නැත්තම් මොන හරි ලෙඩක් හැදිලාද ඒ වගේ එකක්ද නැත්තම් මං හිතන්නේ වොයිස් එක චේන්ජ් වෙනවා. මං හිතන්නේ ඔයා එක්කෝ ඕවර් ප්‍රැක්ටිස් කරලා නැත්තම් නින්ද මදි හොඳටම. කාටද? ඔයාට. මට? ඒ මොකටද? මට එහෙම නින්ද යන්නේ නැති ගතියක් අර එහෙම මොකුත් තිබුණ නෑනේ. හොඳට නින්ද යනවා හැමදාම. මේ ඇඳට වැටිච්ච ගමන් නින්ද යනවා. කොහොමද කියන්නේ ඔයාගේ ෂුවර් නැති ගතියක් තිබ්බ සමහර තැන්වල. ඉතින් ඒ දේවල් ඉගෙන ගන්න පුළුවන්. ඔයාට සින්දු කියන්න පුළුවන්. තව අපි ගොඩක් හොඳ කරගමු. මගේ ටීම් එකට ආවොත් ඒක කරගන්න පුළුවන්. මොන වගේ ගීතද කියලා තියෙන වෙන කොම්පිටිෂන්ස් වල? අමරබන්දු රූපසිංහ. ඔයාට පුළුවන් ද කොටසක් ගායනා කරලා පෙන්වන්න අපිට? අමරබන්දු රූපසිංහ, අමරබන්දු රූපසිංහ, අමරබන්දු රූපසිංහ, අමරබන්දු රූපසිංහ. ස්තුතිවන්ත වෙනවා මේ මට ආරාධනා කිරීම ගැන.